හායි ෆ්‍රෙන්ඩ්ස්, අපි ඇවිල්ලා ඉන්නේ අද. ආ බ්ලොග් එක. ආ හා. හායි ෆ්‍රෙන්ඩ්ස්. මයික් එක. Hi friends. අර පැත්ත. Hi friends, අද අපි ඇවිල්ලා ඉන්නේ Travel with Thani Pangalama YouTube channel එකත් එක්ක දන්හැල සනස බක්මහා උළෙලට. ඇත්තටම මට මාර දුකයි අයියා. අපේ රත්නේ රත්නේ කිව්වේ රත්නායක අයියා. එයා අනේ හැම මැසේජ් එකක්ම මට දානවා. අවුරුදු උත්සවය කියලා දැම්මේ නෑනේ. ලොකු අසාධාරණයක් වෙලා තියෙන්නේ ඇත්තටම කියනවා. කෑම දහනවා, බිව්ව දහනවා, කක්කි දැම්ම දහනවා. ඔයා ළඟදී සලූන් එකටම ගිහිල්ලා නෑ වගේ පේන්නේ. කියා. අර මොනවාද මේ කකුල් වල ගාන ක්‍රීම් එක ගෑවේ නැද්ද? චුට්ටක් වැරදිලා ඒක. ඒක එන එකද ගාලා තියෙන්නේ. ඒක වගේ. ඒ කියන්නේ මේ මොකද ඇඳුම් වල මොකද අඩුපාඩුවක් තියෙනවා? පොඩ්ඩක්. ඔය පොඩ්ඩක් කිව්වේ. මේ ඔයා ඇත්තටම මේ ගෙවල් කොහෙ ඉඳලා දෙන්නේ අපිට මේ බ්ලොග් කරාට අපි දන්නේ නෑ කොහෙ ඉඳලා ආවේ කියලා. රත්නේ කිව්වේ නැද්ද? ඔයා අනේ හොර ගෙඩිය වගේ බොරුවට අහනව නේ දන්නේ නෑ වගේ අර ඔයත් එන්නේ. කොහෙද දන්නේ? ගෙවල් කොහෙ දාන්නේ ඔයත් දන්නවනේ අනේ. නෑ අපි ගෙදරදී නෙවෙයි. අනේ පත්මේ බොරු කියන්න එපා. නෑ අපි ගෙදරදී නෙවෙයිනේ නම්. ඔහොම කියනකොට මට වාවන්නේ නෑ පත්මේ. රත්නෙත් එක්කයි පත්මිත් එක්කයි. ඔයා තනියම දාවේ දැන් අද? ඔව් තනියම. ඔච්චර කියනවා කියන්න එපා ඉතින් ඔක්කොම. මම මේ පොඩි නැටුමක් නටන්න පුළුවන්ද? ඒ ඔයා නටපු නටුම් නම් හොඳටම ඇති. මට පේන පොඩ්ඩක් ලොකු නටුමක් නටලා ඇවිල්ලා තියෙන කමක් නෑ මං හිතන්නේ. හරි අපි දෙන්න නටපු එකක් නෙවෙයි වෙන එකක්. ඒ වගේ වෙන තනියෙන් නටන එක. හොඳයි මං හිතන්නේ. සින්දුවක් එහෙම ඕනද දන්නේ නෑ. මේ රෙදි හොඳට ඇඳලා ඉන්නේ. නටන නැටුමක් මෙතන මේ ඉන්නෝ ගංගල ලැජ්ජ බෑ තියෙන මිනිස්සු ඉන්නේ. උනේ උනේ. අපුඩියා කාලෙට. මම හිතුවා අඩුපාඩුවක් නෑ කියලා. හොඳයි මං හිතන්නේ..